හින්දු සහ බෞද්ධ අය අවසාන වරට යුද වදිනවනේ. අහලා තියෙනව නේද? අන්න ඒ වෙලාව අපේ බෞද්ධ අය පරාද වෙනවා. පරාද වෙලා මොකද වෙන්නේ? දන්ත ධාතුන් වහන්සේ යුද වදින අවස්ථාවේදී මාතුලේ සඟවනවා. නුවර වඩම්මගෙන එනවා. නිකන් නෙමෙයි, ප්‍රාදේශීය නායකයෝ වන්දනාමාන කරමින් තමයි ඒක වඩම්මගෙන එන තැන් තැන් වල තියන. අපේ ආණ්ඩුව අහලා ඇති. කොත්මලේ කුසුල් පිටිය නැත්තම් ඔහොම කුසුල් පිටිය රාත්‍රී 6ක් ගත කරන සපුවේ. ඊට පස්සේ ඔහොම කාලය ගෙවිලා යනවා. මෙතන කළුගමුව කියලා එකක් තියෙනවා මේ ගම් දෙකකට විතර එහා පැත්තේ. ඒ දවල් කාලේ රඳවලා තියෙන ඒ වගේම අන්න අර පේන සපුවේ ඒක රාත්‍රියක් දන්ත ධාතුන් වහන්සේ අවසානම රාත්‍රිය තැන්පත් කරලා තියෙනවා. ඉතින් පස්ව ආය කොහෙවත් තැන්පත් කරුවා කියලා නෑ. ඒ අවසාන වර ඊට පස්සේ මාලිගාවට වඩම්මන ඔය දැන් අපි බලන්න යන විදිහට තැන්පත් කරලා තියෙනවා. එහෙනම් අර සපුවේ දන්ත ධාතුන් වහන්සේ එක රාත්‍රියක් තැන්පත් කරලා තියෙනවා. පහුවදා උදේ තමයි වඩම්මන්නේ. ඒ කියන්නේ 1815 අප්‍රේල් මාස 22 රාත්‍රියේ තමයි මේක තැන්පත් කරලා තියෙන්නේ. අප්‍රේල් 23 22 තැන්පත් කරනවා.